මුදලාලි ලුණු තියනවද? ලුණු ඇයි සිරිවර්ධනයාගේ ලුණු රහ මදිද? ලුණු නෑ. තිබ්බ දෙන්නේ කඩෙන් බඩු ගන්න උන්ට විතර. උඹට ලුණු ඕනෙම නම් හොද්ද උස්සන් වරේ කඩේ ගාවට හැඳි දෙක තුනක් දාලා දෙන්නම් හරි. පුළු පුළුවන් හැම එකක්ම සිරාගෙන් අරගෙන නැති එක විතරක් හොයාගෙන මෙතනට එනවා. ලුණු නෑ ලුණු නෑ ලුණු තියෙනවද? ලුණු නැද්ද? ලුණු නෑ. පලි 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 යන්න ඉතින්. තකින් තුප්පැහිලම්බට තොගෙලුන් තෝම කාපිය. මොල්ල මලේ කඩේ දාගේ මිනිස්සු හුරන් කන මරි කන උගුරුව. පොඩි ගේවිලා මොකඩ ආවිලා බල තොයි තොගේ මුළු සේපතම. ලුණු ටිකක් ගන්න ආවා. තොගේ කඩේ අත තොගේ කඩේ. ඈ ආගල් කහව තුට්ටියක් ඉඳ පිටි මුට්ටේ පිළිකන්නේ තියෙනවනේ. ඈ ටෙක්නොලොජියා මොලයක් නෙමෙයි ප්‍රොසෙසරයක්. ආ හෙලෝ මේ තෙරුවන් සරණයි. මේ පශු වෛද්‍ය අධිකාරිය ඉන්නේ. පාරිභෝගික ආ මේ පාරිභෝගික සේවා අධිකාරිය ඉන්නේ. ආ ඔව් මහත්තයෝ මම මේ කතා කරන්නේ මේ අලියා කෙළියගම ගමේ වගකීම් සහිත පුද්ගලයෙක්. මහත්තයාට කියන්න මහත්තයෝ මේ තියෙනවා මේ සිරිවර්ධන ස්ටා මොනවාම හරි ගේමක් දෙන්න ඕනි මුට. ඔය ප්‍රොසෙසරේට මොනවත්ම ඩවුන්ලෝඩ් වෙන්නේ නැද්ද කියන්නකෝ. මොනවත්ම ඩවුන්ලෝඩ් වෙන්නේ නැද්ද? වෙනවනේ. මෙන්න මේ අලු ටික කිල්ලට අහුවෙන්නේ නැතු වෙන්න අරගෙන ගිහිල්ලා අදාළ ස්ථානයේ බටහිර දිශාවට වෙන්න අඩි දෙකක වලක් කපලා ඒක කහ වතුර ඉහලා අදාළ ස්ථානයේ දිහා බලාගෙනම වල්ලපල්ලා. ඕම් වර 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 මේ දරුවන්ගේ හිතේ තියෙන දේවල් ඒ ආකාරයෙන්ම ඉෂ්ට සිද්ධ වේවා. මොකද්ද දරුවෝ වෙළඳ සැලේ නම? ලැම්බර්ට් ස්ටෝස්. ඔව් අර තුනක් ඇඳ කලින් මේ ලැම්බර්ට් ස්ටෝස් කියන ව්‍යාපාරය හැඳි ගෑවිලා මක බෑවිලා සුන්නත් දුවිලලා පලයන්. නෑ නෑ ගුරුන් වහන්සේ. ලැම්බර්ට් ස්ටෝස් කියන්නේ මගේ කඩේ. හෙන ගිහිල්ලා කෙලවිලා යන්න ඕනේ සිරිවර්ධන ස්ටෝස්. දෙයියොත් එක්ක විහිළු කරනවද බොල? ආ? යකෝ දෙයියන්ට මේ දෙපාර තුන් පාර කියන්න බෑ. එක පාර කියන්න ඕනේ. එක පාර. දැන් ඉතින් රීසෙට් පූජාවක් කරන්න එපා. තියපළ රුපියල් 5000 මේ බුලත් අත උඩින්. ගියොත් වචනයක් ආවොත් 5000ක් ඇත්තාට අනුකම්පා කරලා දීලා කලින් රික්වෙස්ට් එක ඩිලීට් කරලා දීලා සිරිවර්ධන ස්ටෝස් ඇඩ් කරලා කොමාන්ඩ් එක රීසෙට් කරලා දෙන්න දෙයියනේ. ஓம் கடவுளே வா கடவுளே வா கடவுளே வா. ரெண்டு பேர் பாருங்க பாவுதானே நீங்க வா நீங்க வா நீங்க வா என்ன சரி செய்ய வேணும் நீங்க வா. එපා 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 ගුරුන් වහන්සේ. ඔක අපිට දෙන්න. මුට්ටියට 70ක් පඳුරු තියන්න. යන්නකෝ. යකෝ තමන්ගේ ගෑණි තමන්ගේ මනුස්සයාට මේ හූනියම් කරනවා කියන්නේ කොහොමද ඒක? අපි චූත් දාලා යන් මේ දාන පාරේ මං. හැබැයි ගෑණි මට හූනියම් කරයි. මේ ඉස්ලාම් ඇතුළට ගිහින් කවුද? ඇයි කොහෙනවද? ඇතුළට ගිහලා අවධානයෙන් හිටපන්. හරි පස්සේ මං. ඇතුළට යමන් ඇතුළට. ලැම්බර්ට් අයියා මොන දේ වුණත් සිරිවර්ධන මුදලාලි හරි වසවර්තිය හොඳේ. මේ ළඟදි දවසක් කඩේට හොරෙක් පැනලා ගාලන මුගේ දත් කැඩෙන්න එක දතක් තිබ්බේ කැෂියර් මේසෙ උඩ. හොරා දුවලා දුවපු දියාවක් හොයාගන්න විදියක් නෑ. හැබැයි බය වෙන්න එපා. ඕන දෙයකට මේ නිසංකයා ඉන්නවා, නිසංකයා ඉන්න, නිසංකයා ඉන්නවා. එතන ඉන්නවා නම් කටවහගෙන හිටපන්, කටවහගෙන හිටපන්, කටවහගෙන හිටපන්. ඒකෝද? එනවා, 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 එනවා. නම් බෑ, හැංගිලා ඉන්න බෑ, චූබර හැදෙනවා. හැංගි මුත්තු කරන්න බෑ, චූමයි යන්නේ. දැන් මේ චූබරක් ඇදලා ඉන්නේ. මං පටස් ගාලා චූබරක් දා ක්ෂණිකෙ එන්න. ඔන්න කවුද ආවා? කවුද ආවා? ආවා ආවා ආවා. බලන්න. මං බැලු. ආන් එන්න නම් දැන් වෙලා. ආවහම අරන් තියෙනවා පාන් රත්තක් දෙකක්. දෙකක්. නෑ නෑ නෑ, ඌ නෙමෙයි, ඌ නෙමෙයි. මෙන්න මෙන්න. ඌ නෙමෙයි නං කවන්නේ. සිරිවර්ධනයා මේ පැත්තට එනවා. එනවා, එනවා. ආ මුදලාලි. මූ කඩේ මොනවද නැති වෙලා මල්ලි. චාරුවා, චාරුවා. ඉතින් වගේ හැරි ගියා අවසානයේ. මුදලාලි ඔහේ මේ වැඩේ මෙතන කරන එක පට්ට වාසි හොඳේ. අල්ලගනින් බෙල්ලෙන්ම උකුන් දෙන්නගේ. යමු යමු. බයි හිතන් අපි උඹ කොල්ලෝ ජාවාරම් අපි දන්නේ නෑ කියලා නේ. මොන දැන් ලෑස්තියන් කල්ලි පිටින් එල්ලුම් ගස්සන්න. මගේ කඩේ ඉස්සරහම තියන්කෝ. ජාවාරම් කරන්න. වරෙල්ලා වරෙල්ලා මෙන්න ගමට කෙන්න සිරිවර්ධන එක කඩි කිරිය බලන්න වරෙල්ලා.